Yeah, on the way, on the way. ඔව්. නෑ මෙහෙම නෑ අම්මා, එයාගේ 21st birthday එක නේ. ඔව් මං iPhone එකක් ගත්තේ ඉතින්. නෑ 90ක් විතර වුණා. ඒක මට ෂේප්. ඒක මට අවුලක් නෑ. අවුලක් නෑ. මේ අම්මා රාණි ඉන්නවද ගෙදර? අනේ අම්මා මං යාළුවෝ දෙන්නෙක් එක්ක එන්නේ, මේ රාණිට පොඩ්ඩක් කියනවද කෑම ටිකක් හදන්න කියලා. ඔව් මං විනාඩි 10න් එනවා. විනාඩි 10න් එනවා. හරි ඇවිල්ලා කතා කරමු. හරි බයි අම්මා. බයි ඕකේ. බයි. බ්‍රදර් මේ දවස්වල බිස්නස් කොහොමද? අවුලක් නෑ වගේ ෂේප් එක යනවා. එතකොට ඔයාගේ නම? මම නන්දන. නන්දන නන්දන ප්‍රේම දිගේ සීත දිගේ නාලා සංගීතය නේද? ඔව් සංගීතය සංගීතය. Very singer songs ආ නෑ සංගීත හොඳ වොයිස් එක. හොඳ වොයිස් එක. අයියා අපිට මාර වැඩේ වුණේ අයියේ, මේ අපි කලින් ටුක් එකක් දාගෙන ආවා ඒක කැඩුනා. ඊට පස්සේ මම තාත්තට කෝල් එකක් ගත්තා, මේ මේගොල්ලෝ කැමති වුණේ නෑ මේ. අය මේ මං අර ෆාමසි ගාන පොඩ්ඩක් නතර කරලා අපිට බඩු වගේ නෑ බඩු වගේ ගමු. ඔය ඉස්සර ෆාමසි ගාන නතර කරලා. අවුලක් නෑනේ? හරි අවුලක් නෑ. රයිට් එල කිරි. එල කිරි එල කිරි. මේ මේ ඔයාලා මේ 5000 චේන්ජ් තියෙනවද? නෑ මචං මං ගාව තියෙන 5000 තියෙනවා. නෑ 5000 මං ගාව නෑ මං ගාව මං ගාව. මාර මගේ ගාව තියෙන 5000. ඔව් නේ. මේ බ්‍රදර් මේ නන්දන මචං මේ බලන් තියෙනවා රුපියල් 1000ක් දෙනවද මට? මං පේමන්ට් එකත් එක්ක ඔයාලට පේ කරන්න. අවුලක් නැද්ද ඔයාලට? හරි මං 5000 දෙන්නේ ඒකයි බා. මට රුපියල් 1000ක් දෙනවා. මාර වැඩේනේ බලන්නේ. ඒ මං දෙනවා මචං. උඹ තියෙනවනේ? නෑ. එල කිරි බායි. Right right right. හරි. මා මාරු උදව්වක් කරේ නන්දන. ඔව් මේ ඔව් රුපියල් මගේ අතේ රුපියල් 5000ක් තිබ්බේ මට අමතක වුණානේ චේන්ජ් කරගන්න ඒක. හැබැයි අපි මේ රුපියල් එයාට සල්ලි නෑ අපි රුපියල් 2000ක් වගේ එකතු කරගන්න තිබ්බා නම් අපිට තවත් මොකක් හරි කරන්න තිබ්බා. අර නෑ ෂේප්. බ්‍රදර් ඔන්න ඔතෙන් ඔව් දකුණු පොට දාන්න. දකුණු පොට දාන්න. ඔය ඉස්සරහට. ඔව්. රයිට්. ගාන කීයද බ්‍රදර්? 650ක් විතර දෙනවා. 650. එතකොට මම 1650 දුන්නා මාරේ. හරි හරි. නේ? රයිට් ඕකේ දෙන්න. හලෝ අම්මා. අම්මා මේ ඉක්මනට රාන්ට එන්න කියන්නකෝ මේ. ඔව් මේ ත්‍රීල් එකේ එක්කෙනා රුපියල් ඔව් 1000කුයි තව 650යි 1650ක් දෙන්න කියන්න. ඔව් රාණි ඉන්නවද? ආ රයිට් රාණි ගේට් එක ළඟට එන්න කියන්න මං තක්කාලේ. ඔව් මචං අපි ඉස්සරහින් හරවගමු.